Welcome to Epal channel. Unauthorized item එකක් remove වෙච්ච එකම දේ තියෙන මේ සහෝදරයාගේ කාලයකට කලින් ආපු item එකක් තමයි කාලයකට කලින් list කරලා remove වෙච්ච item එකක් තමයි මේ වෙලා තියෙන්නේ. awareness එකකින් මේක තමයි build up කරන්නේ. මේ සම්බන්ධව තියෙනවා නම් මේ වගේ items තියෙනවා නම් එවන්න ephelponline@gmail.com email address එක mention කරලා තියෙනවා description එකේ. ඒකට එවන්න zero remove as mention කරලා subject එක ඒතර හොයාගන්න පහසුයි. ඊට අමතරව list කරන්න මොනවද item ගැන කියලා ඔළුවේ තියෙනවා නම් දෙයක් හොයාගන්න බැරුව තියෙනවා ඔළුවේ තියෙනවා නෙමෙයි. epal mute session තියෙනවා. ඊට අමතරව epal research තුලින් තව දේවල් හොයාගන්න පුළුවන්. ඒ සම්බන්ධව වෙනම playlist දෙකකුත් තියෙනවා channel එකේ. We have removed our listing because it didn't follow Vero unauthorized item policy. Unauthorized copies so counterfeits are illegal and not allowed in eBay එකේ දාන්න බෑ. Your listing was reported by Kevin Merck, Turkey Merck Limited for violating their copyrights. ඒගොල්ලන්ගේ මේක නිසා තමයි වෙලා තියෙන්නේ. මෙතන email address එක mention කරලා තියෙනවා. හැබැයි මම මේ incident එක අනුව කියන්නේ යවන්න යන්න එපා email address එක. මොකද මේ එක ඇවිල්ලා තියෙන්නේ කාලයකට පස්සේ. remove කරාට පස්සේ. ඉතින් ඒ කාලයක් ගිහිල්ලා ආයි අපි මේකට කතා කරන්න යනවා කියන්නේ අපි අර ප්‍රශ්න වලට අතවැණීමක් වෙන්නේ. ඒ අලුතම එවන ප්‍රශ්න නැහැ. මොකද මේ කාලයක් ගිහිල්ලා තමයි ඒගොල්ලෝ එවන්නේ. ඉතින් මම නම් කියන්නේ මේ වගේ incident එකකට නම් email එකක් දාන්න යන්න එපා. just let it go. අමතක කරලා දාන්න. Skull coffee mug, home decor beer, tea, water, milk, bar, drinkware, cup, Halloween gift. ඉතින් මම දාලා තියෙන්නේ skull එක තියෙන mug එකක්. ඉතින් හොඳ trend කරන්න පුළුවන් items. හැබැයි ඒකට authorization එකක් තියෙන්න ඕන. කරනවා නම් දැන් මේ incident එක අනුව. ඉතින් කරන්න යන්න එපා. ගොඩක් දුරට මේව අහුවෙන්නෙත් ඒක. දැන් Halloween කාලේට මේව ගොඩක් කට්ටිය දානවනේ. Halloween ලඟ වෙනකොට ඉතින් මේව search වෙනකොට ඒගොල්ලෝ බලනවා කවුද තව විකුණලා තියෙන්නේ කියලා. අන්න ඒතකොට තමයි එන්නේ listing එක remove වුණත් ඒක අනිවාර්යයෙන්ම අහුවිය හැකියි. right list කරන්න එපා බොහොම safely ඉන්න list එකට දාගන්න don't try this add to list එක දාගෙන try නොකර ඉන්න good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එක epal hub එක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනයට අපිට join all the very best promoter Sri Lanka happy selling